2026 ඒ ලෙවල් කරන දුවේ පුතේ නේ. තව මාස 6ක් වගේ කෙටි කාලයක් තමයි ඔබේ උසස් පෙළට තියෙන්නේ. ඉතින් මේ වෙනකොට බොහෝ ළමයි නේද පාසල් තුල විවිධ ක්‍රියාකාරකම් තුලින් සහ නේද ඒකාකාරීව කාලය ගත කරගෙන ගිහිල්ලා, නමුත් මේ වෙනකොට බහුතරයක් ඔබ උසස් පෙළ අතහැරලා තියෙනවා. හැබැයි ඔබ හිතනවා ඇති නේ මේ වෙනකොට ඔබ වියදම් කරපු මුදල නිකන් අපතේ ගියා කියන හැකියාවක් දෙයක් ඔබේ ඔළුවේ ඇති. ඇයි ඒ? ආදරණීය අම්මා තාත්තා නේ මම මේක කියන වෙලාවෙත් බොහෝ විට නේ ඔබ වෙනුවෙන් දහඩිය මහන්සිය වගුරමින් ඉන්නවා ඇති. නමුත් ඔබ මේක අහන්න එපා නේ ඒ ඔවුන්ගේ දුක් මහන්සිය ගැන නොබලා ඔහේ කාලේ නාස්ති කරන නිසා නෙමෙයි. ඇත්තටම ඔබට තවම කාලය තියෙනවා. ඉතින් මගේ වචනේ තමයි yes you can change. කියන්නේ ඔබට පුළුවන් වෙනස් වෙන්න පුතේ. ඒකට අපි කොච්චර කිව්වත් මේ කාලය එනතුරු ඔබ බලා සිටින්න ඕනේ. ඉතින් ඇත්තටම වටිනාම කාලවකවානුව එන්නේ දැන් මේ ජනවාරි අවසන් වෙනවත් සමගම මේ මුල් මාස 6ක් වගේ කාලයක් මෙතන තියෙනවා කියලා හිතලා වැඩේ පටන් ගමු. මුල් මාස 6ක් කිව්වට අවසාන මාස 6. හැබැයි අපිට පුළුවන් අලුත් ආරම්භයක් ගන්න. ඔබට ඔබම හිතුවොත් තමයි මේ කාලේ අපරාධේ වුණා නේද කියලා හැඟීමක් ආවොත්, ඔබ මේ කාලේ කාලකණ්ණි කළා කියලා හිතුනොත් තමයි ඔබට නැවත නැගිටින්න පුළුවන්. ඇත්තටම දුවේ පුතේ ඔබට උත්සාහය තියෙනවා නම් ඔබේ ප්‍රතිඵලය මේ මාස 6න් වෙනස් කරන්න පුළුවන්. ඉතින් ඒ වැඩේට ඇකවුන්ටින් විෂයෙන් මම ඔබට උපරිම දායකත්වයක් දෙන්න මම මගේ පැත්තෙන් හිතුවා. ඉතින් මගේ තීම් එක තියෙනවා අපි උගන්වන්නේ ඇකවුන්ටින් විතරක් නෙමෙයි. ඉතින් ඒක නිසා ඔබ සමාජයට මෙහෙවරක් කරන්න තමයි මම හිතුවේ ඔන්ලයින් MCQ පන්තියක් පටන් ගන්න. හැබැයි සල්ලි ගන්න නෑ, නොමිලේ. හරි. ඉතින් මේ ප්‍රයත්නෙට ඔබටත් විවෘතව මම ආරාධනා කරනවා ඇකවුන්ටින් විෂයේ ඔබ කොයි තරම් කොයි මොහොතක හිටියා ඔබ ලකුණු බිංදුවේ හිටියත් කමක් නෑ. එන්න ලස්සන වැඩක් අපි පටන් ගන්නවා පෙබරවාරි මාසෙ මුල ඉඳලා. ඉතින් ඔබ සැමට ආරාධනා කරනවා නේ ඇකවුන්ටින් රනිල් සමග මේ වැඩේ දිගටම කරන් යන්න ඔබට ආරාධනා කරනවා.